චෙස් තරගයක් ආරම්භ කරන්නේ කොහොමද? සාමාන්‍යයෙන් අපිට ලැබෙන උපදෙස් තමයි චෙස් පෝරුවේ සෙන්ට් එක පාලනය කරන්න. ඉතින් මෙතෙන්ද අපිට e4 d4 සහ e5 d5 කියන කොටු ටික තමයි පාලනය කරන්න තමන්ගේ තන් ඒ දිහාවට ගමන් කරන්න කියලා තමයි සාමාන්‍යයෙන් අපිට ලැබෙන උපදෙස් චෙස් තරගයක් ආරම්භ කරද්දී. ඉතින් මේක කැටි කරගෙන ටිප්ස් අපිට පහක් උගන්වනවා. එකක් තමයි සෙන්ට් එකට පෝනරු එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි අරගෙන යන්න කියන එක. උදාහරණයක් විදිහට අපිට කළු පිළ ඇදීමක් ක්‍රීඩා කරන්නේ නැහැ කියලා හිතලා මෙතෙන්දී ගමන් කරවන්න පුළුවන් පෝනරු දෙන්නෙක් සෙන්ට් එක දිහාවට. ඉතින් මෙයාලා දෙන්න සෙන්ට් එකේ කොටු ටික මෙන්න මේ විදිහට පාලනය කරනවා. ඊට පස්සේ අපිට දෙන උපදේශ තමයි නයිට් වරුන් සෙන්ට් එක දිහාවට ඩෙවලොප් කරන එක. ඉතින් මෙතෙන්දී ප්‍රධාන උපදේශය වෙන්නේ සොලුයිත්තන් ඩෙවලොප් කරන්න කියන එක, පිටතට ගන්න කියන එක සෙන්ට් එක දිහාවට. එතනදී නයිට් වරුන්ට පළවෙනියට පිටතට එන්න කියලා කියන්නේ. ඒකට හේතුව තමයි චෙස් තරගයක් ආරම්භ කරනකොට අපිට පෝනරු දෙන්නව පිටතට ගන්න පුළුවන් වුණොත් D සහ E5 වල ඉන්න අපිට පුළුවන් අපේ බිෂොප් වරුන්ගේ ගමන් මාර්ග විවෘත කරන්න. ඉතින් එතකොට එයාලා ආරම්භයේදීම යම්කිසි ක්‍රියාකාරීත්වයක් දක්වනවා. හැබැයි බිෂොප් වරුන්ට සාපේක්ෂව ආරම්භක පිහිටීමේදී නයිට් වරු පාලනය කරන්නේ අඩු කොටු ගන්නවා. ඉතින් ඒ හින්දා අඩු ක්‍රියාකාරීත්වයක් දක්වන ඉත්ත පළවෙනියට පිටතට ගන්න කියන මූලධර්මයට තමයි බිෂොප් වරුන්ට පස්සේ නයිට් වරුන් අපි පිටතට ගන්න. ඊට පස්සේ අපි බිෂොප් වරුන් පිටතට ගන්නවා. මෙතනදී අපිට වැඩිපුරම ක්‍රියාකාරීත්වයක් දක්වන කොටුවට ඒක විදිහෙන් මෙතනදී නම් B5 කොටුවට අරගෙන යන්නත් පුළුවන් බිෂොප්. හැබැයි එතනදී අපි සෙන්ටර් එකේ කොටුවක් වෙන D5 කොටුව පාලනය කරන්නේ නැහැනේ. ඉතින් ඒ හින්දා අපි මෙතනදී C4 කොටුවට තමයි අරගෙන යන්නේ. B5 කොටුවට අරගෙන ගියා කියලා ලොකු වැරද්දක් නැහැ. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ අනෙත් බිෂොප් වරයාත් සෙන්ටර් එකේම කොටුවක් පාලනය කරන්න අරගෙන යන්න. ඊට පස්සේ අපිට ලැබෙන උපදේශය තමයි ඔයා සොලුයිත්ව ඩෙවලොප් කරලා ඒකේ සොලුයිත්ව සරලව පිටතට අරගෙන සෙන්ට් එකට පළවෙනි පියවරේදී අපි දැක්ක පෝනරු දෙන්නෙක් ගත්තා. ඊට පස්සේ සොලුයිත්තන් ඩෙවලොප් කරා නයිට් වරු පළවෙනියටම ගත්තේ. ඊළඟට බිෂොප් වරු ගත්තට පස්සේ කාසල් කරා. ඒ වගේම මේ බිෂොප් වරු ගන්නකොට පුංචි චෙස් ටිප් එකක් මම කියන්නම්. ඒක තමයි ඔයාට බිෂොප් වරු දෙන්නෙක් ඉන්නවා පිටතට ගන්න. එක බිෂොප් කෙනෙක් රජතුමාට ආසන්නයේ ඉන්නවා. එක බිෂොප් කෙනෙක් රජිනට ආසන්නයේ ඉන්නවා C1 කොටු. ඉතින් මෙයාලගෙන් පළවෙනියටම පිටතට ගන්න ඉත්ත කවුද? ඒකේ පළවෙනියටම පිටතට ගන්න බිෂොප් කවුද? බොහෝ ආරම්භක ක්‍රමවල ක්‍රීඩා වෙන වේරියේෂන්ස් මත ඒක ක්‍රීඩා වෙන ඇදීම් මාලාවන් වලට අනුව මේක වෙනස් වෙනවා. හැබැයි පුංචි ටිප් එකක් දෙන්නම් මම. ඒ ටිප් එක තමයි අපිට රජතුමාගෙන් කාසර් කරන්න කියලා චෙස් තරගයක් ආරම්භ කරද්දී උපදෙස් ලැබෙනවා. මනින්ම රජතුමා කාසර් කරන්න කියලා. ඉතින් එතකොට අපි රජතුමා ආසන්නයේ ඉන්න බිෂොප් කලින් පිටතට ගත්තොත් අපේ කාසල් එක සිදු කරන්න ඒක තරමක් වාසි සහගතයි. හැබැයි මේක හැම ආරම්භක ක්‍රමයකදීම නිර්වද්‍ය වෙන්නේ නැහැ. සමහර ආරම්භක ක්‍රම තියෙනවා අපි මේ කතා කරන පියවර වලින් මේ ටිප්ස් වලින් බැහැර වෙලා ගමන් කරමු. ඉතින් ඔන්න අපි දැන් බිෂොප් වරු දෙන්නා පිටතට ගත්තා. ඊට පස්සේ ඊළඟ තුන්වෙනි පියවර තමයි රජතුමාගේ ආරක්ෂාවට කාසර් කරන එක. මෙතෙන්දි මම පුංචි වැදගත් චෙස් ටිප් එකක් දෙන්නම්. ඒක තමයි ඔයා කාසර් කරද්දී පුළුවන් තරම් තමන්ගේ ඉත්තන් වැඩිපුර ඉන්න පැත්තේ සෙන්ට් එකේ තමන්ගේ ඉත්තන් වැඩිපුර ඉන්නවා නම් සෙන්ට් එකේ රජතුමා තබා ගන්න එක නෝන්ට හුරුයි කාසර් කරනවට වඩා සමහර පිහිටීම් වල. හැම පිහිටීමකම නෙමෙයි. හැබැයි සමහර පිහිටීම් තියෙනවා තමන්ගේ ඉත්තු ඉන්නේ ක්වීන් සයිඩ් එකේ. ඒකට ඔයාට ක්වීන් සයිඩ් එකේ කාසර් කරොත් සමහරලාට රජතුමාගේ ආරක්ෂාව ටිකක් වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ ඉත්තු ඉන්නේ කිං සයිඩ් එකේ නම් කිං සයිඩ් එක දිහාවට කාසර් කරලා තමන්ගේ රජතුමාගේ ආරක්ෂාව වැඩි කරගන්න පුළුවන්. හැබැයි සමහර පිහිටීම් තියෙනවා මේ විදිහට තමන්ගේ ඉත්තු වැඩිපුරම ඉන්න පැත්තේ රජතුමා කාසර් කරොත් සමහරලාට තරගය පරාජයට පත් වෙන්න පුළුවන්. ඉතින් මේ හින්දා ඒක පිහිටීම අනුව සාපේක්ෂව වෙනස් වෙන දෙයක්. මම අර පුංචි ටිප් එකක් කිව්වේ සාමාන්‍යම පිහිටීමක් ගත්තට පස්සේ තමන්ගේ ඉත්තු වැඩිපුර ඉන්න කොටසේ තමයි රජතුමාට සාමාන්‍ය වැඩිපුර ආරක්ෂාවක් තියෙන්නේ. ඉතින් මේ හින්දා අපි කිං සයිඩ් එකෙන් දැන් කාසර් කරනවා. මෙතෙන්දී නම් සමානව බෙදලා තියෙනවා. ඉතින් සාමාන්‍ය අපි කිං සයිඩ් එකෙන් කාසර් කරනවා. මොකද එතකොට අපේ රජතුමාට වැඩිපුර ආරක්ෂාවක් දෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට ප්‍රතිවාදයක් කිං සයිඩ් එකෙන් කාසර් කරන්නේ. ක්වීන් සයිඩ් එකෙන් කාසර් කරනකොට සමහරලාට පුංචි ප්‍රශ්න තියෙනවා. මොකද අපි මෙතන කිං සයිඩ් එක ආසන්නයේ කොටුවක් වෙච්ච D2 කොටුව හිටපු පෝනර පිටතට ගත්තා. එතකොට රජතුමාට ඇදීමක් වැය කරන්න වෙනවා B1 කොටුවට. ඒක තමයි කිං සයිඩ් එක කාසර් නොකර ක්වීන් සයිඩ් එක කාසර් කරනකොට තියෙන ප්‍රශ්නේ.
එද මම මේ ගෙන හැම ටිප් එකක්ම සමහර පිහිටීම් වලදී වැඩ කරන්නේ නැහැ. හැබැයි බොහෝමයක් පිහිටීම් වලදී වැඩ කරනවා. ඊට පස්සේ ඊළඟ පියවර තමයි මේජර් පීසස් එහෙම නැත්නම් ප්‍රධාන ඉත්තන් වර්ධනය කරන එක. ප්‍රධාන ඉත්තන් වර්ධනය කරන්න මුලින්ම අපිට පුළුවන් කොයින් ඔරේ දෙවෙනි රෑන්ක් එකට එහෙම නැත්නම් උපරිම තුන්වෙනි රෑන්ක් එකට ගමන් කරන්න. සාමාන්‍ය අපි ඊට වඩා කොයින් ඔරේ තරගයක් ආරම්භ කරනකොට පිටතට ගන්නේ නැහැ. අපිට පුළුවන් කොයින් ඔරේ D2 වගේ කොටුවකට ගමන් කරවන්න මේ පිහිටීමේදී. ඊට පස්සේ අපිට පුළුවන් දැන් අපි රුක්කරු දෙන්නව සමගි කරලා දෙන්න එක රුක්කරයට පුළුවන් අනෙත් රුක්කරයාගේ ආරක්ෂාව සලස ගන්න. ඉතින් මේ විදිහට අපිට රුක්කරු දෙන්නට ඔන්න තම එකිනෙකාට ආරක්ෂාව සලසගෙන රුක්කරු දෙන්නව අපිට සමගි කරන්න හම්බුණා එක කොයින් නැදීමකින්. දැන් තියෙන්නේ කොයින් වරු ඊට පස්සේ නයිට් වරු බිෂප් වරු මෙයාලා පිටතට ගත්තා. අපි කොයින් වරු පිටතට ගත්තා. රජතුමා කාස කරා රුක්කරු දෙන්නව සමගි කරා. ඊළඟ පියවර තමයි ප්‍රධානිත්තන් වර්ධනය කිරීමේ අපිට පුළුවන් මේ රුක්කරු දෙන්නව සෙන්ට් එකේ ෆයිල් එකට E හෝ D ෆයිල් එකට අරගෙන එන්න. ඉතින් එතකොට අපේ ඩෙවලොප්මන්ට් එක සම්පූර්ණයි. චෙස් තරගය සාර්ථකව අපි ආරම්භ කරා කියලා කියනවා. ඉතින් මේ පිහිටීම සර්ව සම්පූර්ණ පිහිටීමක්ද? මෙතනදී සමහරලාට ප්‍රශ්න තියෙනවා මෙන්න මේ B2 පෝනරයත් එක්ක. මේක සර්ව සම්පූර්ණ පිහිටීමක් කියලා සලකන්න අමාරුයි. B2 පෝනරයට මෙතනදී කිසිම ආරක්ෂාවක් නැහැ. ගොඩක් දුර්වලයිත් එක්ක. ඉතින් අපිට පුළුවන් නම් බිෂප් B3 එහෙම නැත්නම් B3 වගේ ඇදීමක් ක්‍රීඩා කරලා මේකත් නවත්වන්න මේ පිහිටීම අපිට තරමක් සර්ව සම්පූර්ණයි කියලා කියන්න පුළුවන්. මේක තමයි ඕනම චෙස් ක්‍රීඩකයෙක්ගේ තරගයක් ආරම්භ කරනකොට තියෙන සිහිනය. ඉතින් ඔයාට කවදාවත් කළු පිළ එහෙම නැත්නම් ඔයා කළු පිළ ක්‍රීඩා කරනවා නම් සුදු පිළ මේ වගේ පිහිටීමක් ලබා ගන්න ආරම්භයේදී අවස්ථාව දෙන්නේ නැහැ. එයා ක්‍රීඩා කරන ආකාරය අනුව ගොඩක් වෙලාවට මේ වගේ පිහිටීමක් බොහෝම කලාතුරකින් තමයි ඔයාලට ලබා ගන්න පුළුවන්. හැබැයි සමහර ආරම්භක ක්‍රම තියෙනවා මේ වගේ මීට තරමක් සමාන පිහිටීමක් වාට ලබා ගන්න අවස්ථාව සලසන. විශේෂයෙන්ම පර්ක් ඩිෆෙන්ස් එකේ වගේදී මෙතන 6 වෙනි රෑන්ක් එකෙන් පිටතට ගොඩක් වෙලාවට ඉක්ත ගමන් කරන්නේ නැතුව ක්‍රීඩා කරන සෙටප් තියෙනවා. ඒ වගේදී මේ වගේ සෙටප් එකක් අපිට හදා ගන්න දෙනවා. ඊට පස්සේ යාලා පස්සේ සෙන්ට් එක අටැක් කරනවා. ඉතින් ඒ හින්දා සෙන්ට් එක පාලනය කරන්නේ ඇයි කියලා දැනගන්න ගොඩක් වැදගත්. ඒකට හේතුව තමයි ඔයාගේ ඉත්තු සෙන්ට් එක පාලනය කරනවා නම් ඔයාගේ ප්‍රතිවාදයේ ඉත්තන්ට යම්කිසි කොටුවක ඉඳන් තවත් කොටුවකට ගමන් කරන්න චෙස් පූර්වයේ විවිධ කොටස් හරහා යන්න වෙනවා. ඉතින් එතකොට යාට අමතර කාලයක් වැය කරන්න වෙනවා. ඉතින් ඒ හින්දා තමයි සෙන්ට් එක පාලනය කරන්න ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් මම ඒ ගැන කලින් වීඩියෝ එකක් කරලා දෙනවා. ඔයාට අර කලින් ආපු කාඩ් එක ක්ලික් කරලා බලන්න පුළුවන් ඒ වීඩියෝ එක. ඉතින් ඔන්න මම අද වීඩියෝ එකේදී ඔයාලට කියලා දුන්නා චෙස් තරගයක් ආරම්භ කරන විදි. සරලව පියවර 4කින්. ඒක තමයි පළවෙනියට ඔයාට පුළුවන් සෙන්ට් එකට පෝනරු එක්කෙනෙක් හරි දෙන්නෙක් හරි පිටතට ගන්න. ඉතින් දෙවනි චෙස් ලෝක ශූර එමැනුවෙල් ලාස්ක වසර 27ක් චෙස් ලෝක ශූරයා වෙලා හිටියා. එයා කියනවා පෝනරු දෙන්නෙක් උපරිම පිටතට ගත්තනම් ඇති කියලා චෙස් තරගයක් ආරම්භයේදී. එදින එයාලා සෙන්ට් එකේ කොටු පාලනය කරනවා. බිෂප් වරු දෙන්නයි ගමන් මාර්ග දෙක විවෘත කරනවා. ඊළඟ පියවර තමයි අපි නයිට් වරුන් පිටතට ගන්නවා. බිෂප් වරුන්ට කලින් නයිට් වරුන් පිටතට ගන්න. ඒකට හේතුව තමයි නයිට් වරුන් බිෂප් වරුන්ට සාපේක්ෂව අඩු ක්‍රියාකාරීත්වයක් දක්වන එක. ඔන්න අපි දැන් නයිට් වරු දෙන්නා පිටතට ගත්තාට පස්සේ අපිට තීරණයක් වෙනවා බිෂප් වරු දෙන්නා පිටතට ගන්න. මෙතනදී අපි කලින් ගන්න බිෂප් කවුද? රජතුමා ආසන්නයේ ඉන්න බිෂප්ද එහෙම නැත්නම් රජිනා ආසන්නයේ ඉන්න බිෂප්ද? අපිට කාස කරන්න ඉක්මනින්ම පුළුවන් වෙන්නේ රජතුමා ආසන්නයේ ඉන්න බිෂප් පිටතට ගත්තොත් එයාව පිටතට ගන්න මෙතෙන්දී සෙන්ට් එකේ කොටුවක් පාලනය වෙන විදිහට. එහෙම නැත්නම් අපිට තව කොටුවක් ඉදිරියට අරගෙන යන්න පුළුවන්. මේක වැරදි කියලා කියන්න බෑ. ඒකත් සාර්ථක ඇදීමක්. ඊට පස්සේ අපිට පුළුවන් අපේ අනිත් බිෂප් වරයා පිටතට ගන්න. එහෙම නැත්නම් මේ බිෂප් පිටතට ගන්න කලින් ඕනනම් කාසර් කරන්නත් පුළුවන්. කොහොමද අපි උනේ මේ බිෂප් වරයා පිටතට ගන්නවා. ඊට පස්සේ රජතුමාගේ ආරක්ෂාවට කාසර් කරනවා. ඒක තමයි අපේ තුන්වෙනි පියවර. ඊට පස්සේ හතරවෙනි පියවර වෙන්නේ අපිට පුළුවන් ප්‍රධානිත්තන් සමගි කරවන්න පිටතට ගන්න වර්ධනය කරන්න පුළුවන් කොයින් වරේ දෙවෙනි රෑන්ක් එකට එහෙම තුන්වෙනි රෑන්ක් එකට උඩරම අරගෙන ගිහිල්ලා රුක්කරු දෙන්නව සමගි කරලා රුක්කරු දෙන්නව සෙන්ට් එකේ D හා E ෆයිල් එකට එහෙම නැත්නම් සමහරවිට C ෆයිල් එකට අරගෙන ආවිල්ලා. ඉතින් මේ විදිහට තමයි චෙස් තරගයක් අපි සාර්ථකව ආරම්භ කරන්න උත්සාහ කරන්නේ. හැබැයි මේක මේ වගේ පිහිටීමක් ලබා ගන්න කවදාවත් අපේ ප්‍රතිවාදය අපිට අවස්ථාවක් සලසන්නේ නැහැ. ඉතින් මම කිව්වා මෙතෙන් දෙක ප්‍රශ්නයක් තියෙනවා කියලා B2 කොටුවේ. ඉතින් මේක අපිට බිෂප් B3 එහෙම නැත්නම් B3 වගේ ඇදීමක් කරහා විසඳ ගන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට වඩා සාර්ථකයි. මෙතෙන්දී මම හිතන්නේ B3 වලටත් වඩා බිෂප් B3 වගේ ඇදීමක් ක්‍රීඩා කරා නම්
වඩාත්ම සාර්ථකව වෙවීම නැත්නම් A3 ඊට පස්සේ B4 වගේ ඇදීමක් එදින අපිට මේ වගේ විවිධ ඇදීම් උත්සාහ කරන්න පුළුවන් කොහොම හරි තරමක් සාර්ථක ආරම්භයක් අපිට මේ විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා උත්සාහ කරන්න ඕනේ නිතරම මේ වගේ පිහිටීමක් ලබා ගන්න. හැබැයි එතනදී තමන්ගේ එක් ඕනකමින් කැපෙනවා කියලා දන්නවනේ. එහෙම නැත්නම් තමන්ගේ රජතුමාට ඕනකමින් ප්‍රශ්නයක් තර්ජනයක් තියෙනවා කියලා දැනනවනම් මේ පිහිටීමටම යන්න උත්සාහ කරන්න ඕනේ නැහැ. ඒ වුණාට සාමාන්‍යයෙන් ඕනම ට්‍රේඩ් එකෙක් තරගයක් ආරම්භ කරන්නේ මෙන්න මේ පියවර ටිකෙන්. එදින විවිධ ආරම්භක ක්‍රමවලදී අපිට විවිධ ආරම්භක පිහිටීම් තමයි ලැබෙන්නේ ඇදීම් 10කට 20කට විතර පස්සේ. ඒක ඕපනින් තියරි මත වර්තමානයේදී වෙනස් වෙලා තිබ්බට සාම්ප්‍රදායික මූලධර්ම තමයි මෙන්න මේ විදිහේ පිහිටීමක් ලබා ගන්න අපිව ගමන් කරවන්නේ. සාම්ප්‍රදායික පිහිටීම වෙන්නේ ඔයාලට මේ දිස්තන පිහිටීම. මේක තමයි ඕනම ට්‍රේඩ් එකකගේ කළු පිළ වේවා සුදු පිළ වේවා චෙස් තරගයක් ආරම්භ කරද්දී තියෙන එකම ඉලක්කය. ඉතින් ඔයාලට සමහරලාට ඔයාගේ චෙස් තරගයකදී මේ වගේ පිහිටීමක් ලබාගෙන ඉතාමත් ඉහළ ක්‍රියාකාරීත්වය සහිතව ගේම් එකක් ගන්න පුළුවන් නැති. එහෙම නැත්නම් මීට තරමක් සමාන පුංචි වෙනස්කම් එක්ක තියෙන පිහිටීමක් ලැබෙන්නේ නැති මට දැනුම් දෙන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ ගැන සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් කරන්න. ඒ වගේම SHSR YouTube channel එක subscribe කරන්න. ඉතින් තවත් වීඩියෝ එකේ හැම මේ වීඩියෝ series එක අපි කතා කරමු කොහොමද මේ chess තරගයක් ආරම්භ කරන්න කියලා. තව වීඩියෝස් දෙකකින්. එදින අපි කලින් වීඩියෝ එකකදී කතා කරා සෙන්ට් එකේ වැදගත්කම. මේකෙදී අපි කතා කරා ඕපනින් එකේදී අපි මොනවද කරන්න ඕන chess තරගයක් ආරම්භ කරන්නේ කොහොමද කියලා. මම ඊළඟ වීඩියෝස් දෙකේදී ඔයාලට කියලා දෙන්නම්. ඩෙවලොප්මන්ට් එක ඇයි වැදගත් වෙන්නේ, ඩෙවලොප්මන්ට් එක ළඟා කරගත්තට පස්සේ ඊළඟ හතරවෙනි වීඩියෝ එකේ කියලා දෙන්නම් කොහොමද ගේම් එකක් ජයග්‍රහණය කරන්න කියලා. ඉතින් ඊළඟ වීඩියෝ හැමෝම සම්පූර්ණ වීඩියෝ බලපුවාට ආයෙත් ගොඩක් ස්තුතියි.